පාර්ටිපක්ෂ බේදකින් තොරව මම කතා කරනවා මේ කරුණ ගැන රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ. ඔවුන් මෙතෙන්දී ඊටාම නිවැරදි ස්ථානයක ඉඳගෙන නිවැරදි ස්ථාවරයක ඉඳගෙන ක්‍රියා කරනවා. ඒක අපි මම හිතන්නේ ගෞරවය අපි අනිවාර්යයෙන්ම ඔවුන්ට දෙන්න ඕනේ. මම දැක්කා ලේකම්තුමා ડોક્ટર දොස්තර හරිත මහත්මයා උපලේකම්තුමා නවී දිසානායක ඒගොල්ලෝ ඊටාම හොඳ ස්ථාවරවල ඉඳගෙන මේ රජය අපි දෙන උපදෙස් පිළිගන්නේ නැහැ. කොරෝනා වෛරසය ගැන උපදෙස් දෙන්න විශේෂඥයෙක් වෙන්න ඕනේ නැහැ. දැන් මේ රටේ සාමාන්‍ය පුද්ගලයෙකුට වුණත් පොඩ්ඩක් බුද්ධිමත් නම් මේක පෙරදෙන ආකාරය ගැන තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ වෛද්‍ය සංගමය එකෙල්ලේම රජයට චෝදනා කරනවා. ඒගොල්ලෝ කෙලින්ම ජනාධිපතිට පහර ගහන්න අකමැති වගේ පේනවා සමහරලාට. නමුත් ඒගොල්ලෝ කියන ඒගොල්ලන්ගේ උපදෙස් පිළිගත්තේ නැහැ කියලා. අතීතයේ වුණත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය අපේ රජයේ විරුද්ධව කතා කරපු අවස්ථා තිබුණා. විශේෂයෙන්ම සයිටම් සිද්ධිය වගේ තැන්වලදී මම හිතන්නේ එතෙන්දී ඒගොල්ලෝ හිටපු ස්ථාවරය මම පිළිගන්නවා. ඒක අන්දා රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය හුඟක් අවස්ථාවලදී රටට අවශ්‍ය වෙලාවට හොඳ ස්ථාවරයක් ඉඳලා තියෙනවා. මේ අවස්ථාවේදී ඒගොල්ලොන්ගේ උපදෙස් පිළිගන්න අදිමදි කරමින් පාලකයාට කඩේ යන විශේෂයෙන්ම රවියත්මග කියලා ඒ මාර්ගය අනුගමනය කරමින් පාලකයාට කඩේ යන පිරිසක් ඉඳගෙන දෙන එක එක උපදෙස් මේ රටේ පාලකයා පිළිගන්නා බව අපට වැටහි ගිහිල්ලා තියෙනවා.